තියුණු මතකයක් කියන්නේ සුපිරි බලයක්. ඕනම දෙයක් එකපාර ඔලුවට යනවා කියන්නේ ඉගෙනීමේ කටයුතු වලදී ඔයාට බය වෙන්න කිසිම දෙයක් නැහැ. සමහර විට ඔයාට එහෙම මතකයක් නැතුව ඇති. එහෙම මතක ශක්තියක් වැඩි කරගන්න ආසාවෙන් තමයි ඔයා මේ වීඩියෝ එක බලන්නේ. ඔයා දන්නවද මතක ශක්තිය කියන දේ සමහරු උත්පත්තියෙන්ම අරන් එන හැකියාවක් නෙමෙයි. මතකය කියන්නේ නිවැරදි ශිල්පීය ක්‍රම සමග ඔයාට වැඩි දියුණු කරගන්න පුළුවන් කුසලතාවයක්. ඔයා විභාග සඳහා සූදානම් වන ශිෂ්‍යයෙක් හරි තොරතුරු ගොඩක් මතක තියාගන්න ඕන කෙනෙක් නම් ඔයාගේ මතකේ වැඩි දියුණු කරන්න පුළුවන් ක්‍රම ටිකක් අද මම වත් එක්ක බෙදා හදා ගන්නවා. එහෙනම් ගොටුකොල කාලා මතක ශක්තිය වැඩි කරගන්න හදන වෙලේ මේ ක්‍රම ටිකත් ඔයාගේ ජීවිතයට එකතු කරගෙන බලන්න. ප්‍රායෝගිකව ලොකු තොරතුරු ප්‍රමාණයක් ඔයාගේ මොලේ ගබඩා කරගන්න ඔයාට පුළුවන් වෙයි. වැදගත්ම දේ තමයි මේ ක්‍රම ටික දවස් ගානකින් ඔයාව සුපිරි මතක ගබඩාවක් බවට පත් කරනවා. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. ඔයාගේ මොලේට මතක තබා ගන්න පුළුවන් වෙන්නේ බොහොම සීමිත තොරතුරු ප්‍රමාණයක් කියලා තමයි ඔයා හිතන් ඉන්නේ. නමුත් විශ්වාස කරන්න ඔයාගේ මොලේ ඔයා හිතන් ඉන්නවටත් වඩා ඉතාමත්ම බලවත් ස්ටෝරේජ් ඩිවයිස් එකක්. ඒකට මුහුණු, පොත්, භාෂා, ඒ වගේම මතකයන් සහ මුළු ජීවිත අත්දැකීම් පවා බිලියන ට්‍රිලියන ගාණක් තොරතුරු විදියට ගබඩා කරගන්න පුළුවන්. අධ්‍යයන වලින් පෙනී යනවා මිනිස් මොලේට පෙටාබයිට් 2.5ක් විතර ගබඩා ධාරිතාවයක් තියෙනවා කියලා. එක ගිගාබයිට් වලින් ගත්තොත් මිලියනයක් විතර ස්ටෝරේජ් එකක්. සෙල්ලන්නේ නැහැ නේද? නමුත් මෙතන පොඩි අවුලක් තියෙනවා. සාමාන්‍ය මිනිස්සෙක් මොලේ ප්‍රයෝජනයට ගන්නේ 4න් එකක් වගේ විතරයි. ඒකට හේතුව ඔයාගේ මොලේ දුර්වල නිසා නෙමෙයි. ඔයා එකෙන් වැඩ කරගන්න මොලේ හරියට ප්‍රෝග්‍රෑම් කරගෙන නැතිකම. හිතන්න ඔයාගේ මොලේ කම්පියුටර් එකක්. ඒකෙන් ඔයාට වැඩ ගන්න සොෆ්ට්වෙයාර්ස් ඕනේ. ඒ වගේම ඔපරේටින් සිස්ටම් එකක් ඕනේ. වෛරස් ගාඩ් එකක් සහ ඉන්ටර්නෙට් පහසුකමක් ඕනේ. දැන් ඔයාට තියෙන මොලේ හරියට සොෆ්ට්වෙයාර් ගහපු නැති කම්පියුටර් එකකට සමානයි. ඔපරේටින් සිස්ටම් එකක් විතරයි තියෙන්නේ. සරලවම ලොකු වැඩක් කරගන්න බෑ. මම දැන් ඔයාට කියලා දෙන්න යන විවිධ ක්‍රම සහ අභ්‍යාස ඔයාගේ මොලේ පර්ෆෝමන්ස් එක වැඩි කරගන්න සොෆ්ට්වෙයාර්ස් වගේ කියලා ඔයාට හිතන්න පුළුවන්. එහෙනම් අපි පළවෙනි කාරණාවෙම පටන් ගමු. පළවෙනි දේ තමයි නිින්ද. මතකයේ ගොඩනගද්දී නිින්ද කියන්නේ තීරණාත්මක කාර්යභාරයක් ඉටු කරන දෙයක්. ඔයා නිදාගෙන ඉන්නකොට විශේෂයෙන්ම REM ඒ කියන්නේ Rapid Eye Movement අවධියේදී ඔයාගේ මොලේ දවස පුරා ඉගෙනගත්තු තොරතුරු සකස් කරලා ඒක ඇතුලේ ගබඩා කරගන්නවා. හාවර්ඩ් වෛද්‍ය විද්‍යාලයට අනුව අවම වශයෙන් පැය 7ක් 8ක වගේ ගුණාත්මක නිින්දක් ලබා ගන්න පුද්ගලයන් එහෙම නිදාගන්නේ නැති අයට වඩා තමන් ඉගෙන ගන්න දේ මතක තියාගන්න පිරිසක්. නිින්ද මගහැරීමෙන් ඔයාට අධ්‍යයන කටයුතු වලට වැඩිපුර කාලයක් ගන්න පුළුවන්. මම විශ්වාස කරනවා ඒකත්. නමුත් කොච්චර නිදිමරම් පාඩම් කළත් වැඩක් නැහැ. මතකට යන ප්‍රමාණය ඉතාමත්ම අඩුයි. නිදිය ගන්න ඕනේ පාඩම් මතකෙට ඉන්න නම්. ඒ නිසා අනිවාර්යෙන්ම නිින්ද කියන දේ පළවෙනි දේ කරගන්න ඕනේ. දෙවෙනි දේ තමයි ඉගෙන ගත්ත දේ උගන්වන්න. වඩාත්ම බලගතු ඉගෙනුම් මෙවලම් වලින් එකක් තමයි ක්‍රියාකාරී මතක. ඔයාගේ සටහන් හෝ පෙළපොත් නැවත නැවත කියවන් යනව වෙනුවට සරල ක්‍රමයක් මම දැන් ඔයාට කියලා දෙනවා. පාඩම් කරපු ටික ඒ වෙලාවෙම මතක තියාගන්න පුළුවන් වෙනවා. මාතෘකාවක් කියවලා පොත වහලා ඔයා ඉගෙන ගත්ත දේ ඔයාගේම වචන වලින් ඔයාටම නැවත උගන්වන්න. එහෙමත් නැත්නම් ඔයාගේ යාළුවෙක්ට උගන්වන්න. ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේ අධ්‍යයනයකින් හෙළි වුණා මේ ක්‍රමය මතකයේ රඳවා ගැනීම 200ක් දක්වා වැඩි දියුණු කරන දෙයක් කියලා. මේ දේ ඔයාගේ මොලේ මාංශපේශි ගොඩක් එකපාර වැඩ කරනවා හා සමානයි. ඔයා හිතන්න ඕනේ කියලා දෙන්න කටපාවිච්චි කරනවා. ඒ වගේම අත් වලින් අංග චලනයන් කරනවා. නිර්මාණශීලී වෙන්න බලනවා. ඉතින් සරලවම ඔයා ගුරුවරයෙක් වෙනවා. මෙන්න මේ අභ්‍යාසය පුහුණු කළොත් ඔයාට අනිවාර්යයෙන්ම හොඳ මතක ශක්තියක් වර්ධනය කරගන්න පුළුවන්. පුද්ගලිකවම මට මේ ක්‍රමය ගොඩාක් සාර්ථක ප්‍රතිඵල මගේ ඉගෙනීම් කටයුතු වලදී ලබා දීලා තියෙනවා. ස්පේස් රෙපිටිෂන්. ස්පේස් රෙපිටිෂන් කියන මේ ක්‍රමය මතක ශක්තිය වැඩි දියුණු කිරීමට තව හොඳ ක්‍රමයක් කියලා ඔප්පු කරලා තියෙනවා. මෙතනදි සිද්ධ වෙන්නේ යමක් පාඩම් කරලා ඒක ආයේ මතක් කරන්නේ ටික කාලෙකින්. නිකන් හිතන්න අද පළවෙනි පරිච්ඡේදයේ කියවලා ආයේ දවස් 2ක් විතර යනකම් ඒ පැත්ත පළාතේ බලන්නේවත් නැහැ. ඊට පස්සේ දවස් 2කින් ඒ දේ මතක් කරන්න ඕනේ පොත බලන්නේ නැතුව. මුලට කිසිම දෙයක් මතක නැති වෙන්න පුළුවන්. නමුත් මේ අභ්‍යාසයේ දිගටම පුහුණු වෙද්දී ඔයාට ඉතාමත්ම ශක්තිමත් මතකයක් ලැබෙන්න ගන්නවා. විභාගයක් අතළඟ තියාගෙන නම් මේ වැඩේ කරන එක තේරුමක් නැහැ. නමුත් දීර්ඝ කාලීනව මේක පුහුණු වීම තුළ විභාගයක් කියලා අමුතුවෙන්ම පාඩම් කරන්න දෙයක් ඔයාට ඉතුරු වෙන්නේ නැහැ. මනසට ගුණදායක ආහාර දෙන්න.
ඔයාගේ ආහාර වේල ඔයාගේ මතකයට විශාල බලපෑමක් ඇති කරනවා. ඇතැම් ආහාර මොලේ ක්‍රියාකාරීත්වයට සහ සංජානන ක්‍රියාකාරකම් වලට සහාය වෙනවා කියලා හොයාගෙන තියෙනවා. ශ්‍රී ලංකාවේ මතකයේ සහ මොලේ ක්‍රියාකාරීත්වය වැඩි දියුණු කරන්න පුළුවන් ස්වභාවික සහ දේශීය වගා කරපු සුපිරි ආහාර තියෙන එක ඇත්තටම ගොඩක් වාසනාවන්ත දෙයක්. මේ නිසා අමුතුවෙන්ම පිටරටින් ආනයනය කරපු පෙති බොන්න ඕනේ නැහැ. උදාහරණයක් විදිහට ගොටුකොළ සම්බෝලයක් මතකයේ වැඩි දියුණු කරන්න සහ කාන්සාව අඩු කරන්න ප්‍රතිඔක්ෂකාරක වලින් පිරලා තියෙනවා. කරපිංච යකඩ වලින් පොහොසත්. ඒ නිසා ඔයාගේ මනසේ ක්‍රියාකාරීත්වයට අතිශයම වැදගත් දෙයක් තමයි කරපිංච වලින් ලැබෙන්නේ. කරපිංච කැඳ එකක් එහෙමත් නැත්නම් කොළ ටිකක් නිතර කන්න පුළුවන් නම් අමුතුවෙන්ම යකඩ පෙති බොන්න ඕනේ නැහැ. අපි දිනපතා ව්‍යංජන වලට භාවිතා කරන කහවල කර්කුමින් අඩංගු වෙනවා. මෙන්න මේක ඉගෙනීමට සහ මතකයේ සම්බන්ධ ප්‍රෝටීනයක් වෙච්ච BDNF මට්ටම වැඩි කරන සංයෝගයක්. තලයට සහ පොල් ඔයාගේ මොලේ සෛල පෝෂණය කරන සෞඛ්‍ය සම්පන්න මේද දෙනවා. ඒ වගේම තමයි බෙලිමල් හරි කොත්තමල්ලි වගේ සරල පානකින් වුණත් ශරීරය සිසිල් කරගන්න ගමන් අවධානය තියුණු කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් නම් දේශීය ආහාර ඔයාගේ දෛනික ආහාර වලට එකතු කරගන්න. ඔයා නොදැනුවත්වම ඔයාගේ ඇඟත් පෝෂණය කරගන්න ගමන් මනසත් පෝෂණය කරගෙන ඉවරයි. ඉතින් ගුණාත්මක කෑම ඔයා කනවා කියන්නේ එක ගලෙන් කුරුල්ලෝ දෙන්නෙක් අල්ලනවා වගේ වැඩක්. භාවනා අභ්‍යාස කරන්න. භාවනාව කියන්නේ සංසුන් වෙන්න මාර්ගයක් විතරක් නෙමෙයි. ඒක දීර්ඝ කාලීනව කිරීම තුළ මොලේ ව්‍යුහය වෙනස් වෙනවා. ස්ටැන්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේ පරීක්ෂණයකින් හෙළි වුණා දිනපතා භාවනා කිරීම තුළින් අවධානය වැඩි කරගන්න ගමන් මතකයේ පාලනය කරන මොලේ කොටස ශක්තිමත් වෙනවා කියලා. භාවනාවට අමතරව ඇවිදීම, පැනීම, ඒ වගේම බයිසිකල් පැදීම වගේ ශාරීරික ව්‍යායාම මගිනුත් දිගු කාලීන මතක ගොඩනැගීමට වග කියන්න ඕනේ ඔයාගේ මොලේ කොටසක් වන හිපෝකැම්පස් වෙත රුධිර ප්‍රවාහය වැඩි දියුණු කරගන්න පුළුවන්. ඉතින් නිකන් හිතන්න නිරෝගී ශරීරයක් තිබ්බොත් තමයි නිරෝගී මොලයක් තියෙන්නේ. ඉතින් මේ මතක අභ්‍යාස වගේම ඔයාගේ ශරීරය ගැනත් ඔයා හිතන්න ගත්තොත් මේ දෙකම එකට එකතු කරගත්තොත් ඔයාට හිතාගන්න බැරි දුරක් යන්න පුළුවන්. වැඩි ඕනේ නැහැ. දවසකට මිනිත්තු 10ක් ගැඹුරු භාවනාවක ලියලීම හොඳටම ප්‍රමාණවත්. ඔයාට පුළුවන් නම් ඒ වෙලාවේ ඇතුලේ මේ මිනිත්තු 10 සම්පූර්ණ අවධානය ඔයාගේ මනසට ලබා දෙන්න ෆෝන් එකක්වත් ඔබන්නේ නැතුව අන්න එතකොට ඔයාට මේක දියුණු කරගෙන භාවනා කාලේ පවා වැඩි කරගෙන ඔයාගේ මනසේ පාලනය ඔයාගේ අතට ගන්න පුළුවන්. අන්න එතකොට ඔයා පාඩම් කරද්දී වුණත් ඔයාගේ මනස එහෙ මෙහෙ දුවන්නේ නැහැ. භාවනාව කියන්නේ මතක ශක්තිය වැඩි කරන යතුර. ඇසට පේන තැන්වල තොරතුරු තියන්න. ඇසට පේන තැනකින් තොරතුරු තියනවා කියන්නේ දෘශ්‍ය රූප භාවිතයෙන් මනසේ තොරතුරු ගබඩා කරගන්න පුළුවන් තවත් සාර්ථක ක්‍රමයක්. මේ ක්‍රමය ගොඩක් නිර්මාණශීලී, ඒ වගේම තමයි ගොඩක් බලවත්. සරල දෙයක් තමයි කරන්න තියෙන්නේ. ගන්න බෝඩ් එකක්. පාඩම් කරන්න තියෙන අමාරුම කරුණු ටික සරල කරලා ඒකේ ලියන්න ඕනේ. ලියලා කාමරේ ඔයා නිදා ගන්න තැනට යාබදව හරි ඔයාට නිතරම පේන තැනක් තියෙනෝනේ කාමරේ. අන්න එතනින් තියන්න. ඔයා වොෂ්රූම් එකේ වුණත් මේක තියාගන්න පුළුවන්. මේ වැඩෙන් වෙන්නේ ඔයාගේ මනස නිතර දකින දේ කාලයත් එක්ක ගබඩා කරගන්න එක. මේ ක්‍රමේ ගොඩක්ම වැඩ කරනවා ඔයාට මතක තියාගන්න අමාරුම වර්ෂ සහ ඒ අදාළ සිදුවීම් වගේ දේවල් මතක තියාගන්න. වර්ෂය සහ ඒ සිදුවීම බෝඩ් එකක ලියලා තියාගත්තා නම් ඒක නිකම්ම සතියක් විතර යනකොට දැකලම මතකයට යනවා. මේ මතකේ කටපාඩම් කරලා ඔලුවට දාගන්න දෙයට වඩා ගොඩක් කාලයක් මනසේ හිටිනවා. හේතුව මේක බොහොම සෙමින් තමයි ඔයාට නොදැනී මනසට යන්නේ. ඉතින් කිසිම ආයාසයක් නැතුව දීර්ඝ කාලීනව මතකේ වැඩි කරගන්න මේක ඉතාමත්ම හොඳ ක්‍රමයක්. කරුණු විදිහටම නොවුනත් චිත්‍රයක් වගේ ඇඳලා ඒ අදාළ තොරතුරු මනසට ගන්න මේ ක්‍රමය භාවිතා කරන්න පුළුවන්. එතකොට ඔයා විභාගෙදී ඔයාගේ මනසින් ඔයා කාමරේ ගහපු බෝඩ් එක හෝ චිත්‍රය තමයි මතකෙට නගාගෙන ඔයාගේ ප්‍රශ්න පත්‍රයට උත්තර ලියන්න. මතකේ වැඩි දියුණු කරගන්න එච්චර මහන්සි වෙන්න ඕනේ නැහැ. දැන් ඔයාට තේරෙනවා මේ සරල අභ්‍යාස කිරීම තුළ ඔයාට සතියකින් පැහැදිලි වෙනසක් ලබා ගන්න පුළුවන්. මේ ක්‍රම විද්‍යාවෙන් පවා ඔප්පු කරපු බොහොම ප්‍රබල ක්‍රම. මේ ක්‍රම ලෝකේ දක්ෂ සිසුන්, වෘත්තිකයන්, ක්‍රීඩිකාවන් පවා භාවිතා කරන දේවල්. හොඳ නින්දා, ක්‍රියාශීලී මතකයේ පුහුණු වීම, ඒ වගේම මොළය පෝෂණය කරන ආහාර අනුභව කිරීම සහ ඇසට පේන තැන්වල තොරතුරු තබා ගැනීම නොදැනුවත්වම කාලයත් එක්ක ඔයාගේ මතක ශක්තිය වැඩි කරනවා. කාලයත් එක්ක ඔයාට තේරෙයි ඔයාගේ මතක ශක්තිය විතරක් නෙමෙයි, සිතන පතන ආකාරය පවා ධනාත්මක විදිහට වෙනස් වෙලා තියෙනවා කියලා. මොන දේ කළත් මතක තියාගන්න ප්‍රමාණවත් තරම් නින්දක් නැත්තම් කරන කිසිම දෙයක වැඩක් නැහැ. ඉතින් මේත් එක්කම අපි අපේ වීඩියෝ එකේ අවසානයට එනවා. සාමාන්‍යයෙන් ඕනම කෙනෙක්ට තියෙනවා මතක තියාගන්න අමාරුම දේවල් ටිකක්. ඉතින් ඔයාටත් ඒ වගේ දේවල් ටිකක් ඇති.
අපිටත් අනිත් අයටත් දැනගන්න පහලින් කමෙන්ට් කරලා කියන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එක ලයික් කරන්න. මතක ඇතුව subscribe කරලා bell icon එකත් ගහුවොත් මගේ වීඩියෝ බලන මුල්ම පිරිස අතරට ඔයගලන්ට එකතු වෙන්න පුළුවන්. ඉතින් මේ මතක් කිරීමත් එක්ක ආයෙත් ඔයාලා හම් වෙන බලාපොරොත්තුෙන් අදට මම ඔයාලගෙන් සමු අරගෙන යනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.